හෙලෝ ගයිස්, ඔන්න ඉතින් අද මං ඔයාලට ගෙනල්ලා තියෙන ලෙවල් ඩෙවිල් කියන සුපිරිම සුපිරි ඔෆ්ලයින් මොබයිල් ගේම් එක. ඉතින් මචං මේක පට්ටම ආතල් ගේම් එකක්. YouTube බ්ලාස්ටර් එහෙම ගහපු සුපිරිම ආතල් ගේම් එකක්. ඉතින් මචං අපි පේනවනේ ඉස්සරහට යද්දි අපි දන්නේම නැතුව මොකක් හරි බාධකයක් එනවා. මොකක් හරි එකක් මං දන්නේ නෑ ඇව්ව මෙව්වා. හරි මචං අපි ඉදිරියටම යන්, සැලෙන්න හොඳ නෑ. ඉදිරියටම ගිහිල්ලා ඔය දොර හොයාගෙන ඇතුළට ගියාම තව තැනකට එනවා. පාර පටන් ගත්තු ගමන් මෙහෙම එකක් ආවා. අයියෝ. ඔබලා යන්න දෙන්නේ නැද්ද මට? මෙන්න මේක ළඟට එනවා. අම්මට මං හිතුවේ ඉවරයි කියලා බෑ. හරි මචං ඉදිරියටම මෙන්න මේක ළඟට එනවා. මේක හරියන්න තව පොඩ්ඩක් මං කියලා දෙන වෙලාවට උඩ පැන පැන ගියේ. හරි මචං අපි යන් දෙවනි මිෂන් එකට. හරි පැනලම් බලමු. ඔන්න ඕකනේ බං කරන්න බෑනේ. කමක් නෑ ආයිත් ඒකටමයි බං අහුවුනේ. දැන් ටිකක් ඉස්සරහට ගිහිල්ලා පනින්න. මුන්ට මාර කපටි මොළනේ බං තියෙන්නේ. ඒක ළඟට ඒක දුරට ගියා. මං හිතුවේ ඒකත් ළඟට එයි කියලා බං. අම්බෝ මුන්ට තියෙන මොලේ අපේ රටේ ජනාධිපතිටවත් නෑ. නැද්ද බං? පල්ලෙහින් කමෙන්ට් කරගෙන බලයන් ජනාධිපතිට මේක හදපු එක තරම් මොලයක් තියෙනවද කියලා. කමෙන්ට් කරගෙන බලයන්. අයියෝ මැරෙනවා ඉවරයක් නෑ. ආයිත් අහුණා කියන්කෝ. කමක් නෑ. හරි වෙලාවට තව පොඩ්ඩෙන් ඉවරයි බං. ඈ මං හිතුවේ මං ඉවරයි කියලා බං. වැරදිලා ඒ පැත්ත එබුණේ බං. කොහොම හරි සීන් එක හරි ගියා නේ බං. දැන් නම් මුකුත් නෑ අම්මට තියන්න අර එනවා කියහන්කෝ. වෙලාවට මගේ කටත් හොඳ නෑ බං. අම්මට සිරිය. අයියෝ. දැන් ටිකක් ඉස්සරහට ගියාම තමයි ඕකේ නේ. හරි බං. උඹට බය නෑ යකෝ පලයන් තෝ ගෙදර. අම්මට සිරිය. මෙන්න මේකේ එන්නේ. තව පොඩ්ඩෙන් ඉවරයි. තව පොඩ්ඩේ ඈ ඒ මොකද්ද වෙන එකක් එබුණා. තාම මිෂන් ගොඩක් තියෙනවා බෑ. මං දන්න විදිහට මේකේ බොස් බැටල් එක මාරම අමාරුයි බෑ. බොස් කියන්නේ නෑ බොස් බැටල් එක. මොකද්ද ඒ තාප්පයක් ගහලා තාප්ප ගහන්න එපා යකෝ. තාප්ප ගහන්න එපා මිනිස්සු යන පාර එක පාට්ටම. එහෙම ගැහුවහම එක පාට්ට පොළොව යටින් හිලක් හැදුනා ගියහම ආයිත් පොළොව යටින් හිලක් හැදිලා ඒක ඇතුළට ගියා බං. හරි මචං ඉදිරියටම ඇදෙමු. ඉතින් මචං මට කියන්නත් අමතක වුණා. උඹලා තාමත් වීඩියෝ එක බලලා සබ්ස්ක්‍රයිබ් කරේ නැද්ද? දැම්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් අම්මට වෙලාවට උඩ පැන පැන ගියේ. ඉතින් මචං දැම්ම ගිහිල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගනි. ඔය කරන්න බෑනේ. මොකද දන්නවද? එතකොට තමයි උඹලට මගේ වීඩියෝ හම්බෙන්නේ. අම්මෝ වෙලාවට පැන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් එකක් දාලා මොකද මේ? අයියෝ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා 100k නෙමෙයි යකෝ මේ 100 සබ්ස්ක්‍රයිබ් වලට පොඩි සබ් එකක් දෙන්න කොල්ලට. 100 සබ්ස්ක්‍රයිබ් තව පොඩ්ඩකින් ඉවරයි. මේක පාලමක් ඈ අර අන්තිමටම තියෙන දෙක මට හිතෙන්නේ ගන්න ඕනේ නෑ වගේ. එහෙම සීන් එකක් තියෙනවා. ඒ දෙක ඕනේ නෑ. උඩ එක ඈ මොකද්ද ඒ වුනේ? අන්තිම එක ගත්තට පස්සේ නෙමෙයි. උඩ එක ගත්තට පස්සේ. හරි මචං. කමක් නෑ උඩ එක එපා අපිට. උඩ එක උඹලා තියාගෙන ඉන්න. මම ඒක ගන්නෑ. දැන් මම ඒත් බැලුවා බං මොකද මෙච්චර මේ ලොකු දුරක් දීලා තින්නේ පයින්නත් බැහැ. හරි මචං ක්ෂණික ක්ෂණික යන්. හරි. මං නිකන් ඒ පැත්තට හැරුණේ බං. මං දන්නවා බං ඔතන යතුරක් තියෙනවා කියලා. දන්නේ නැති ඉතින් පොඩ පොඩ. එහෙම තමා. මෙන්න මෙව්ව හයියෙන් එනවා. තව පොඩ්ඩෙන් ඉවරයි ඈ. හරි මචං අපි ඊළඟ මිෂන් එකටත් යන්. ඒ මොකද්ද? ඔබන පැත්තට නෙමෙයි යන්නේ. මොකද්ද ඒ සීන් එක? කියන්නේ අම්මට.. හරි. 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 මං හිතුවේ ඉවරයි කියලා බං. ඒත් මෙන්න උඩ බටන් එක එබුවාම වෙන එකක් බං. අඩෝ අර කටු ටික බං උඩට යන්නේ ඒක එබුවාම මාර සීන් එකනේ. මෙන්න මේ බලහන්කෝ යන උඩ. රුපියල උඩ ගියා වගේ තමයි නේ බං. රුපියලවත් ඔච්චර උඩ යන්නේ නැතුව ඇති නේද? දැන් මෙතනින් යන්නේ කොහොමද කියහන්කෝ. ඔව්. තව ටිකයි බං යන්න තිබ්බේ. බලහන් අම්මට. එතෙන්ටමනේ බං යන්නේ. උඩත් කටු දාලා හරියන්නේ නෑ බං. කවුද බං මේ මෙව්ව දැම්මේ? තව පොඩ්ඩෙන් ඉවරයි ඈ. නූලෙන් බේරුණේ බං. ඉතින් මචං ඉතින් මේ YouTuber ගොඩක් YouTubersලා කියන්නේ මේ ගේම් එක ගොඩ අම්මට. ඒ මොකද්ද ඒ වුනේ? ආ? ඈ? ආ හරිනේ බං. කොටුවෙන් මේ අයියෝ ඉල්ලගෙන නාගත්තා. මේ මොකක් හරි වෙනවා බං දැක්කනේ. මං හිතුවේ එතනදිත් වෙයි කියලා බං. ඒත් එහෙම වුණේ නෑ. ඊළඟ ලෙවල් එකටත් අපි යන්. හරි මචං මේකේ මොකද්ද තියෙන්නේ? අම්මට සී. මෙන්න මේක හැලෙනවා කියහන්කෝ. හැබැයි ඒක එච්චර අමාරු නෑ. බොරු කියන්න ඕනේ නෑ. ඈ අම්මට සී. කවුද හිතුවේ මේ පැත්තට එයි කියලා? හරි. අම්මට සී. අම්මෝ. තාඩින්ගෙන් ඉවරයි. කෝ දැන් මේ අම්මට සී. මේ උඩට යන්නේ ඌ උඩ පලයන් ඒ ඒ අම්මෝ වෙලාවට ගියේ නැත්නම් අරක පල්ලෙහාට ගියා බං. මෙන්න නැති වුණා. හරි. හරි මචං ගැම්මට පයින්න ඕනේ මෙන්න මේ විදියට අම්මට සී. ඒ මොකද්ද බං? ඒ නැති වෙලා ගියා බං. මොකද්ද ඒ වුණේ? ඒ කැත වැඩ කරන්න එපා බං ඉතින්. කොල්ලොන්ට ඔහොම කැත වැඩ කරන්න එපා ඉතින්. හරි මචං අම්මට සී. හරි හරි. ගැම්මෙන් ගියේ. හරි මචං මේ මිෂන් එක විතරයි දැන් තියෙන්නේ. මේක නම් ලේසිද කොහෙද? පොඩ්ඩක් ඉතින් එහෙම තමයි ඉතින් ලේසි කිව්වට ලේසිම නෑ ඉතින්. එව්ව එහෙම තමයි. ඉතින් වැඩිය ගණන් ගන්න එපා. කමක් නෑ මචං. ඉතින් ආයිමත් try කරලා බලමු ඉතින් අපි. ආයි try කරන්න දෙයක් නෑ ඉතින් මේක ඔන්න ඕකනේ කරන්න බැරි. මේක හරියනවා කිව්වට එහෙම හරි ගියේ නෑ මචං. එව්ව එහෙම තමයි. වටින් පිටෙන් එහෙම පොඩ පොඩ සද්ද ඇති. එව්ව එහෙම තමයි. නැද්ද බං? ඔන්න ඉතින් කරන්න බෑනේ. හරි මචං. මෙතනදි නවතින්න ඕනේ. මේ අච්චිට හාල් ගන්නවා තව පොඩ්ඩක්. තව පොඩ්ඩක් නෙමෙයි. මේක මෙන්න මේ අයිනට ගිහිල්ලා පයින්. හරි මචං ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. උඹලත් දැම්ම ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගෙන ගහලා බලපන්. පට්ට මාතල් ගේම් එකක් මචං මේක. ඉතින් මචං අදට වීඩියෝ එකෙන් මං ඔච්චරයි කියන්නේ. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබම සුබ දවසක්.